Hi, welcome to EBTechs. මේ channel එකෙන් ප්‍රධාන වශයෙන්ම graphic designing ගැන කතා කරනවා. පළවෙනියටම අපි මෙතනදී softwares ගැන කතා කරනවා. ඒ කියන්නේ graphic design field එකේ පාට වැදගත් වෙන softwares තමයි Photoshop, Illustrator, InDesign. බහුල භාවිත වෙන softwares තමයි අපි මේ කිව්වේ. ඒ වෙනුවෙන් කතා කරනවා මෙතනදී color theory ගැන. ඒ වගේම design කෙනෙක්ට ගොඩක්ම වැදගත් වෙන දෙයක් තමයි design principles කියන්නේ. ඒ වගේම හතරවෙනි සහ අවසාන වශයෙන් අපි කතා කරනවා typography ගැන. ඉතින් මෙතනදී මම ආරම්භ ප්‍රධානම ටොපික්ස් හතරක් විතරයි. ඉතින් මීට අමතරව මේ ටොපික්ස් හතරකටදී සබ් ටොපික්ස් ගණනාවක් තියෙනවා. ඉතින් මේ හැම දෙයක් ගැනම මේ ටියුටෝරියල් එකේදී මම ඉදිරියට ඔයාලට ඉන් ඩීටේල්ස් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයා කොහොමද ඔයාගේ ක්ලයන්ට්ව හැන්ඩල් කරන්න වගේම ඔයා කොහොමද ක්ලයන්ට් කෙනෙක්ගේ ගනුදෙනු කරන්නේ මේ ඕඩර් එකක් ගන්න තැන ඉඳන් ඕඩර් එක කම්ප්ලීට් කරලා ක්ලයන්ට්ට දෙන තැන යනකම් ප්‍රොසෙස් එක කරනකම් අපි මේ ටියුටෝරියල් එකේදී කතා කරනවා වගේම මම මෙතනදී ක්ලයන්ට් කෙනෙක් කියලා ගත්තේ ඔයා ෆ්‍රීලාන්සර් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ෆිසිකලි ඒ කියන්නේ ෆිසිකලි හම්බ වෙලා ක්ලයන්ට් කෙනෙක්ගෙන් ගනුදෙනු කරනවා වෙන්න පුළුවන්. ඉතින් මෙතනදී මේ දෙකොල්ලම කොහොමද ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් හරියට ප්‍රොෆෙෂනල් මට්ටමේදී මේ ක්ලයන්ට් කෙනෙක් එක්ක හැසිරෙන විදිහ අපි තව ටියුටෝරියල් වලින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මෙතනදී මම Photoshop ගැන A to Z කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මොකද Photoshop කියන්නේ හැමතිස්සම අප්ඩේටඩ් software නිසා මේක ගැන A to Z කියලා දෙන්න තරමක් දුරට අමාරුයි. කොහොම වුණත් මේ software ගැන මේ ටියුටෝරියල් එක අවසානයේදී මේ softwares තුන ගැනම ඔයාලට ගොඩක් හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙතනදී මම short videos ගේන්නේ. ඒ කියන්නේ විනාඩි 30 විනාඩි 40 වගේ තරම් videos තමයි මම බලාපොරොත්තු වෙන්නේ. මොකද ඔය 6ක 7ක ලොකු වීඩියෝ එකක් ගෙනනදී පාට මේ වගේ පොඩි වීඩියෝ එකකින් ගොඩක් ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන් නම් මම හිතනවා ඒක වලට ගොඩක් හොඳ අවස්ථාවක්. ඒ වගේම ඔයා මේ ෆීල්ඩ් එකේ ඩිසයිනින් ෆීල්ඩ් එකේ කිසිම කෙනෙක් ගන්න නැති කෙනෙක් නම් බිගිනර් ලෙවල් එකේ ඉන්න කෙනෙකුට මේ දෙකලටම මේ ටියුටෝරියල් එක ගොඩක් වැදගත්. මේක මම ගොඩක්ම ફોකස් කරන්නේ graphic design ගැන කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක්. මොකද මේ ටියුටෝරියල් එක ෆලෝ කරලා ඔයාලට අනිවාර්යයෙන්ම ගොඩක් ලොකු දැනුමක් graphic design ගැන ලබා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම බිගිනර් ලෙවල් එකේ ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ සීරීස් එක වඩා ගොඩක් වැදගත් වෙයි. ඔයා දන්න විදිහට තව පොඩි හරි කරුණක් ඔයාලට අනිවාර්යයෙන්ම මේ ටියුටෝරියල් ෆලෝ කළොත් පොඩි හරි කරුණක් එකතු කරගන්න පුළුවන් කියලා මම අනිවාර්යයෙන්ම හිතනවා. ඒ වගේම මෙතනදී ඔයා අනිවාර්යයෙන්ම ඊළඟ ටියුටෝරියල් ටිකත් එක්ක සම්බන්ධ වෙද්දී අනිවාර්යයෙන්ම ඔයා පොතක් කැන්සල් කරලා දෙයක් කරලා තියාගන්න. මොකද මෙතනදී අපි ඉස්සරහට කතා කරන වීඩියෝස් වලදී ෂෝට්කට් කීස් මම කියලා දෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් වල නෝට් ඩවුන් කරගත්තොත් අර ගොඩක් ඉක්මනට මේවල් මතක තියාගන්න පුළුවන් වගේම ෂෝට්කට් කීස් ඩිසයිනර් කෙනෙක්ට ගොඩක්ම වැදගත් වෙනවා. ඒ ඇයි කියන එක ඉස්සරහ වීඩියෝස් වලදී මම ඔයාලට කියලා දෙන්නම්. ඒ වගේම අනිවාර්යෙන්ම දැනගන්න ඕන දෙයක් තමයි ඩිසයිනින් graphic designer කෙනෙක් වෙන්න ඔයාලට මුලින්ම Photoshop, Illustrator, InDesign කියන software තුන ගැන විතරක් දැනුමක් තිබෙන්නමදී basic දැනුම තියෙන්න ඕනේ. ඒක නිසා මම ඊළඟ වීඩියෝ එකේදී Photoshop software ගැන සහ Illustrator software ගැන නෙමෙයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. graphic design කියන වචනේ තේරුම එන Photoshop software වෙනකන් අපි හිමීට තමයි step by step යන්නේ. ඉතින් මේ tutorial එකේදී ඔයාලට පාර්ට් Photoshop ඉගෙන ගන්න පුළුවන්කම ලැබෙන්නේ නැහැ. මුලින්ම අපි software එක ඉගෙන ගන්න ගියාට software එක පරතරකට ඉගෙන ගත්තට වැඩක් වෙන්නේ නැහැ. ඔයා field එක වැඩ කරලා නම් අනිවාර්යෙන්ම ඔයාලට basic කියන දේ අනිවාර්යෙන් ඕන වෙනවා. ඒක නිසා ඊළඟ tutorial එකේදී මම බලාපොරොත්තු වෙන්නේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මොනවද graphic designing කියන්නේ. මේ graphic designing හැදිලා තියෙන්නේ කොහොමද? මේ වගේ දේවල් ගැන අපි ඊළඟ ටියුටෝරියල් එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. කොහොමවත් මේ දිනාවේ graphic designing ගැන introduction video එකක් විතරයි. ඊළඟ ටියුටෝරියල් වලදී වාට episode වලට වෙන් කරලා ගන්නට ටියුටෝරියල් list එක බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒ වගේම මේ හැම වීඩියෝ එකක්ම මිස් නොකර වාට බලා ගන්න ඕන නම් කරන් තියෙන එකම එක එකයි පහලින් රතුපත් subscribe button එක click කරලා විතරක් මදි. ඊට හැබැයි තියෙන bell icon එක click කරලා all දාලා තියාගත්තොත් මේ මම දාන හැම වීඩියෝ එකක්ම ඔයා ගාඩුව ඉන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මීට අමතරව තවත් softwares ගැන දැනගන්න ඕන නම් අනිවාර්යෙන් පහලින් comment කරන්න. එහෙනම් ඊළඟ episode එකෙන් ඉක්මනටම හමු. I wanna be the best in the game, invest in my name. Check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, a disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy, think that it was